ආයුබෝවන් යාළුවනේ, ඔබව සාදරයෙන් පිළිගන්නවා මගේ ෆාස්ට් විත් ෆාස්ට් කුකින් channel එකට. අපි අද හදන්නේ හැමෝම කැමති චිකන් ෆ්‍රයිඩ් රයිස් එකක්. මුලින්ම අපි චිකන් ටික කපා ගමු. ඊට අමතරව අපිට අවශ්‍ය වන ලුණු, කැරට්, ලීක්ස්, සුදු ලුණු, ඉඟුරු, අමු මිරිස් යනාදී සියලු දේ වෙන්ව තබාගමු. ඊට අමතරව කපාගත් චිකන් ටික, මිරිස් 3-5, රිම් මසාලා, කෝන් ෆ්ලවර් කහ ස්වල්පයක් සහ අවශ්‍ය පමණට ලුණු දමාගෙන හොඳින් අතින් මිශ්‍ර කරන්න. හොඳට තැවරෙනසේ මිශ්‍ර කරන්න. ඉන් අමතරව මිනිත්තු 30ක් පමණ සීසන් වෙන තබන්න. එම චිකන් ටික හොඳින් තෙලේ බැදගන්න. ඉන් අනතුරුව භාජනයක් ගෙන එයට තෙල් දමා හොඳින් රත් වුණු පසු ඉඟුරු, සුදු ලුණු, අමු මිරිස් සහ සියලු එළවලු එයට එක් කර මිශ්‍ර කරන්න. ඉන් අනතුරුව එයට සාදාගත් බත් ටික එකතු කරන්න. පසුව හොඳින් එය මිශ්‍ර කරන්න. අනතුරුව අපිට රසවත් ෆ්‍රයිඩ් රයිස් එක රස විඳිය හැකිය. පසුව අපිට මේ රසවත් ෆ්‍රයිඩ් රයිස් එක පිළිගන්නිය හැකිය. මෙවැනි රසවත් වීඩියෝ නැවත නැවතත් බැලීමට ඔබට අවශ්‍ය නම් අපගේ YouTube channel එක subscribe කරන්න.